සෑම සියලු දෙනාටම සිතක් ශාන්තයක් උදා වේවා. හෙළතුන්තල ශ්‍රී බෝධිමලු මහා විහාරස්ථානයේ ඉදිකිරීමෙන් පවතින මහා සෑරජානන් වහන්සේගේ කටයුතු කාරණා අතර විශේෂයෙන් යට බිම්මහල ඉදිවීමෙන් පවත්වනු ලබන ධර්මශාලාවේ කටයුතු මේ ඔබට දකින්නට හම්බ වෙන්නේ. ධර්මශාලාව ඉදිකිරීමෙන් අනතුරුව අඩි 60 60 ස්ලැබ් එක මත තමයි එතකොට අපි බලාපොරොත්තු වෙන්නේ අඩි 23ක් විෂ්කම්භ තියෙන අඩි 31ක් පමණ උසති ඒ මහා සෑරජානන් වහන්සේගේ කටයුතු ආරම්භ කරන්නට. ඔබට මේ දිස් වෙන්නේ දැනට ඒ අවශ්‍ය කරන මේ කණු ටික එසවීමේ කටයුතු මේ දකින්නට හම්බ වෙන්නේ. මේ වෙනකොට අපි ඒ සඳහා විශේෂ විශාල පරිශ්‍රමයක් යොදලා ඒ කටයුතු කරමින් පවත්වනු ලබනවා. තාමත් අපට ඒ සඳහා මැටල්, වැලි, විශේෂයෙන්ම සිමෙන්ති ආදී අපට අත්‍යවශ්‍ය වෙලා පවත්වනු ලබනවා. සැදැහැති ඔබටත් මේ පණිවිඩය ලැබෙන මොහොතක ඒ වෙනුවෙන් උදව් කිරීමේ හැකියාව පවත්වනු ලබනවා. පසුගිය කාලවල පිට බිම් දැමීම කටයුතු සඳහා අපට උදව් උපකාර කළා. අපි ඒ පිළිබඳ පින් සිතින් යුක්තව සිහිපත් කරනවා. පස් දුනී කොට තැලීමේ කටයුතු කරන්න තිබෙනවා. ඒ වගේම රැගෙන ඇවිත් තියෙන වැලි අපිට මෙහෙට ඇදීමේ කටයුතු ආදි වශයෙන් මේ කටයුතු අපට බොහෝ දේවල් සිද්ධ කරගන්න තියෙනවා. ඉතින් අපි සැදැහැති බෞද්ධ ජනී ජනයාට අපි ආරාධනා කරනවා මේ කටයුතු වහවහා නිම කර ගැනීම සඳහා ඔබගේ පුණ්‍යාධාරය, ද්‍රව්‍යාධාරය මෙන්ම ශ්‍රම දායකත්වය ලබා දෙමින් අපට උදව් කරන හැටියට අපි ඉතාම ගෞරවයෙන් යුක්තව මේ මොහොතේ හැමෝටම ආරාධනා කරනවා. සෑම සියලු දෙනාටම තුනුරුවන්ගේ සරණයි.